අද සමාජයේ තරුණ මහරු දෙපාර්ශ්වයටම ප්‍රධාන ගැටලුවක් තමයි මේ මුහුණ මහත් වීම සහ නිකට ප්‍රදේශයේ එල්ලා වැටීම හෙවත් ඩබල් චින් තත්ත්වය. දැන් අපි යන්නේ ඩබල් චින් වලට ප්‍රතිකාර කරන්න. ඒ ප්‍රතිකාර කරන්න ඉස්සෙල්ලා මුලින්ම කරන්නේ ඒ ප්‍රදේශයේ හිරිවැටීමට ලක් කරලා නම්බින් ක්‍රීම් ගාන එක. නම්බින් ක්‍රීම් ආලේප කරලා විනාඩි 20ක් විතර තියලා තමයි මැපින් කරන එක කරන්නේ. මැපින් කරලා තමයි අපි ලෙමන් බොටල් ප්‍රතිකාරය කරන්න යන්නේ. මේ ලෙමන් බොටල් ප්‍රතිකාරයෙන් කරන්නේ සබ්මෙන්ටල් ඒරියා එකේ ෆැට් ලේයර්ස්, ෆැට් සෙල්ස් ඩෙඩ් කරලා ඒවා වසාග්‍රන්ථි පද්ධතිය හරහා අයින් කරන එක තමයි, ඩ්‍රැනේජ් කරන එක තමයි අපි මේ ප්‍රධාන වශයෙන්ම කරන්නේ. මේක ඉතාමත්ම සාර්ථක ප්‍රතිකාරයක්. ඉතාමත් වේදනාව අඩු ප්‍රතිකාරයක් විදිහට අපිට සලකන්න පුළුවන්. අපි මේ කරන්න යන්නේ මීසෝතෙරපි ඩබල් චින් ප්‍රතිකාරය. එතකොට මේ දැන් අපි ප්‍රතිකාරයෙන් කෙරෙන්නේ මේ නිකට ප්‍රදේශයේ ඇති සබ්මෙන්ටල් ඒරියා එකේ ෆැට් ලේයර්ස් ඩෙත් වෙලා අයින් වෙලා යන එක තමයි මේ ප්‍රතිකාරයෙන් වෙන්නේ. එතකොට මේ ඩබල් චින් තත්ත්වය නිකට ප්‍රදේශයේ එල්ලා වැටීම අඩු වෙනවා. මේ ප්‍රතිකාරයෙන් පස්සේ මේ වගේ සෙෂන් තුනක් හතරක් වගේ යන්න ඕනේ සම්පූර්ණ ඩබල් චින් තත්ත්වය නැති වෙන්න. දැන් අපි කරන්න යන්නේ ෆැට් ඩිසෝල්වින් ඉන්ජෙක්ෂන් එක. ෆැට් ඩිසෝල්වින් ඉන්ජෙක්ෂන් කිව්වට මේක බය වෙන්න දෙයක් නෑ. මේක මීසෝතෙරපි ෆැට් ඩිසෝල්වින් කරන ක්‍රමයක්. මේක ඉන්සුලින් කට්ට වගේ පොඩි කට්ටක් තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මේකෙන් කරන්නේ ලෙමන් බොටල් ප්‍රතිකාරය කියලා අපි කොමන්ලි පාවිච්චි වෙන ප්‍රතිකාරය. මේක සියුම් විදිහට කරන්නේ. මේකෙන් කරන්නේ ඩබල් චින් අඩු කරන එක, සබ්මෙන්ටල් ඒරියා එකේ ෆැට් ලේයර්ස් අයින් කරලා අඩු කරන එක තමයි මේ කරන්නේ. අපි මේ දැන් කරේ මීසෝතෙරපි ෆැට් ඩිසෝල්වින් ට්‍රීට්මන්ට් එක, ලෙමන් බොටල් ට්‍රීට්මන්ට් එක. මේකෙන් වෙන්නේ නිකට ප්‍රදේශයේ එල්ලා වැටීම අඩු කරන එක සහ සබ්මෙන්ටල් ඒරියා එකේ ෆැට් සෙල්ස් මේ ඩෙත් කරලා ඒවා ඩ්‍රැනේජ් වෙන එක වසාග්‍රන්ථි පද්ධතිය හරහා. ඉතින් මේ වගේ ට්‍රීට්මන්ට් දෙක තුනක් වගේ කරද්දී මේ ඩබල් චින් තත්ත්වය සම්පූර්ණ නැති වෙලා යනවා. ඔබට මේ ට්‍රීට්මන්ට් එක හිතා ගන්න බැරි අඩු මුදලකට බුද්ධික විට්ටාචි රෝහලෙන් ලබා ගන්න පුළුවන්. ඔබ ඒ ටෙලිෆෝන් නම්බරයට කෝල් කිරීම තුළින් ඔබට ඩබල් චින් ප්‍රතිකාරය, ෆැට් ඩිසෝල්වින් ප්‍රතිකාරය සඳහා විස්තර දැනගන්න පුළුවන්. අපි හැමෝම කැමති ලස්සන වෙන්න. හැබැයි කරදරයක් නැතුව ලස්සන වෙන්න, රිදුමක් නැතුව ලස්සන වෙන්න. අපි හැමෝම කැමති වයසට නොයා ඉන්න. ඒත් සොබාදහමේ විදිය අපිට නවත්තන්න බෑ. ඒ වුණත් ඩොක්ටර් බුද්ධික විට්ටාචි හොස්පිටල් එකට ආවොත් ඔයාට සොබාදහම මොහොතකට නවත්ත ගන්න පුළුවන්. ඒ වගේම කරදරයක් නැතුව ලස්සන වෙන්නත් පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඇත්ත ලස්සනක් ඔබේ රූපයට එක්කාසු කරගන්නත් පුළුවන්. ලෝකේ දියුණුම තාක්ෂණික ක්‍රමවලට ඒ වගේම ඉතාම සංසුන් සුන්දර විදිහට හොඳම කාර්ය මණ්ඩලයක් යටතේ ඩොක්ටර් බුද්ධික විට්ටාචි ඔබව ලස්සන කරලා දෙයි. ඔබේ අතේ තියෙන මුදලට ඉතාම සාධාරණයක් වෙන විදිහට සාධාරණ මුදලකට. මම කිව්වට එක වතාවක් ඔබ ඔබේ රූපලාවණ්‍ය කටයුතු වෙනුවෙන් ඩොක්ටර් බුද්ධික විට්ටාචි හොස්පිටල් එකට ඇවිත් බලන්න. මං කිව්වට එක දවසක් ඇවිත් යන්න එන්න..